Hello everyone, welcome back to my Godul English YouTube channel. Today I am going to teach you how to make sentences by using there are. ඉතින් යාළුවනි, there are භාවිතා කරලා අපි වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා තමයි අද මගේ වීඩියෝ එකකින් මම අරන් ආවේ. ඉතින් ඔබට මතක ඇති වර්තමාන කාලේ am is are යන helping verbs භාවිතා කරන ආකාරය පිළිබඳ මම වීඩියෝස් තුනක් කරලා තිනවා. ඒ වගේම තමයි අතීත කාලේ was were යන helping verbs භාවිතා කරලා වාක්‍ය ගොඩනගන ආකාරය පිළිබඳ මම වීඩියෝ දෙකක් කරලා තිනවා. ඒ වගේම there is භාවිතා කරලා වාක්‍ය ගොඩනගන ආකාරය පිළිබඳවත් මම වීඩියෝ එකක් කරලා තිනවා. ඔබ මේ වීඩියෝ බැලුවේ නැත්නම් මගේ Godul English YouTube channel එකට ගිහිල්ලා ඒ වීඩියෝ ටික බලන්න. ඒ වගේම මාව subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් අද රැඳී සිටින්නේ there are භාවිතා කරලා අපි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියලා තමයි මම කියලා දෙන්න යන්නේ. අපි යමු වීඩියෝ එකට. there are භාවිතා කරලා positive ස්වරූපෙන් වාක්‍ය හදන ආකාරය අපි මුලින්ම බලමු. මම උදාහරණ කීපයක් ඔබට අරන් ඇවිල්ලා තිනවා. පළවෙනි උදාහරණය තමයි විසඳන්න ප්‍රශ්න ගොඩාක් තියෙනවා. There are many problems to solve. There are many problems. ප්‍රශ්න ගොඩාක් තියෙනවා. මොකකට තියෙන්නේ? To solve විසඳන්න. විසඳන්න ප්‍රශ්න ගොඩාක් තියෙනවා. There are many problems to solve. දහස් ගණන් අහිංසක මිනිස්සු මේ නගරයේ ඉන්නවා. There are thousands of innocent people. Thousands of innocent people කියන්නේ දහස් ගණන් අහිංසක මිනිස්සු. කොහෙද ඉන්නේ? In this town. මේ නගරේ. There are thousands of innocent people in this town. දහස් ගණන් අහිංසක මිනිස්සු මේ නගරේ ඉන්නවා. සැලසුම් ගොඩාක් ක්‍රියාත්මක කරන්න තියෙනවා. There are many plans to implement. There are තියෙනවා many plans ගොඩක් සැලසුම් to implement ක්‍රියාත්මක කරන්න. There are many plans to implement ගොඩක් සැලසුම් ක්‍රියාත්මක කරන්න තියෙනවා. 8:30ට කොළඹට බස් දෙකක් තියෙනවා. There are two buses to Colombo at 8:30. There are two buses to Colombo at 8:30. අපි බලමු නෙගටිව් ස්වරූපයෙන් අපි කොහොමද වාක්‍ය ගොඩනගන්නේ කියලා. මෙතනදී ඔබ මතක තබා ගන්න නෙගටිව් ස්වරූපයේදී there are සමග no කියන වර්ඩ් එක ඇඩ් වෙලා there are no කියන විදිහට තමයි අපි වාක්‍ය වල ගොඩනගන්නේ. බලන්න මේ පළවෙනි උදාහරණේ. මේ ප්‍රශ්න සඳහා විසඳුම් නැත. There are no solutions for these problems. There are no solutions for these problems. මේ රටේ දක්ෂ දේශපාලකයෝ නැහැ. There are no talented politicians in this country. There are no talented politicians in this country. There are no talented politicians. දක්ෂ දේශපාලකයෝ නැහැ in this country. මේ රටේ. දැන් රැස්වීමේ මිනිසුන් නැත. There are no people in the meeting now. There are no people in the meeting now. දැන් මේ රෝහලේ වෛද්‍යවරුන් නැහැ. There are no doctors in this hospital now. There are no doctors in this hospital now. අපි බලමු ඊළඟට ඉන්ටරගේටිව් ආකාරයෙන් අපි වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා. question form එකේ නැත්නම් ඉන්ටරගේටිව් form එකේ අපි වාක්‍ය සකස් කරන විට there are කියන එකේ ආ කියන helping verb එක මුලට ඇවිල්ලා ආ there කියලා තමයි වාක්‍ය නිර්මාණය වෙන්නේ. අපි බලමු උදාහරණ කිහිපයක්. ඒ පාසලේ ප්‍රමාණවත් සිසුන් ඉන්නවාද? Are there enough students in that school? Are there enough students in that school? මතක තබා ගන්න are there කියලා මේක වෙනස් වෙනවා වගේම වාක්‍ය අවසානයේ ප්‍රශ්නාර්ථය මාක් එක ප්‍රශ්නාර්ථය දයමීම අත්‍යවශ්‍යයි.
මෙන්න මේ දේ තමයි මතක තබා ගන්න ඕනේ. there are කියන එක there වෙනවා. අවසානයේ ප්‍රශ්නාර්ථය යෙදීම අත්‍යවශ්‍ය වෙනවා. බස් එකට එන්න තවත් කවුරු හරි ඉන්නවද? Are there any other people to come to the bus? Are there any other peoples? තවත් මිනිසුන් ඉන්නවද to come එන්න to the bus බස් එකට? Are there any other people to come to the bus? බස් එකට එන්න තවත් කවුරු හරි ඉන්නවද? මෙතන මොනවා හරි අමාරු ප්‍රශ්න තියෙනවාද? Are there any difficult questions here? Are there any difficult questions here? මෙතන මොනවා හරි අමාරු ප්‍රශ්න තියෙනවාද? මේ ප්‍රශ්න වලට මොනවා හරි උත්තරයක් තියෙනවාද? මේ ප්‍රශ්න වලට මොනවා හරි උත්තරයක් තියෙනවාද? Are there any solutions for these questions? Are there any solutions for these questions? මේ ප්‍රශ්න වලට මොනවා හරි උත්තරයක් තියෙනවාද? අපි බලමු ඊළඟ ස්වරූපයෙන් වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා. negative interrogative form එකෙන් මෙතන negative question ස්වරූපයේදී aren't there කියලා තමයි වෙනස් වෙන්නේ. aren't there එහෙම නැත්නම් are there not කියලා අපි බලමු උදාහරණ කිහිපයක්. පුස්තකාලයේ ඉංග්‍රීසි පොත් නැද්ද? aren't there English books in the library? aren't there English books? නැද්ද ඉංග්‍රීසි පොත් කොහෙද? in the library පුස්තකාලයේ. aren't there English books in the library? අද පාසලේ ළමුන් නැද්ද? aren't there students in the school today? aren't there students in the school today? අද පාසලේ ළමුන් නැද්ද? ඔයාගේ මනසේ සිතුවිලි මොකුත් නැද්ද? aren't there any thoughts? අපි දන්නවා සිතුවිලි වලට අපි කියන thoughts කියලා. කොහෙද in your mind? ඔබගේ මනසේ. aren't there නැද්ද any thoughts? කිසියම් සිතුවිලි in your mind ඔබගේ මනසේ. aren't there any thoughts in your mind? ඔයාගේ මනසේ සිතුවිලි මොකුත් නැද්ද? මෙන්න මේ ආකාරයෙන් තමයි මේකේ තේරුම. අපි බලමු අවසාන උදාහරණේ. අවසාන උදාහරණේ තමයි මොකුත් ප්‍රශ්න නැද්ද? Are there not any questions? Are there not නැද්ද any questions? මොකුත් ප්‍රශ්න. Are there not any questions? මොකුත් ප්‍රශ්න නැද්ද? ඉතින් යාළුවනි ඒ අනුව අපි there භාවිතා කරලා ආකාරයන් 4කට වාක්‍ය ගොඩනගන විදිහ තමයි අපි ඉගෙන ගත්තේ. ඔබට මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් මගේ ගෝදුල් ඉංග්‍රීසි YouTube channel එක subscribe කරන්න. ඒ වගේම ඔබේ යාළුවන්ට මේක share කරන්න, comment කරන්න, like කරන්න. අපි තවත් දවසකින් there was there were භාවිතා කළ වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා අපි ඉගෙන ගමු. ඉතින් තවත් දවසකින් නැවත හමු වෙනතුරු ඔබ සියලු දෙනාටම සුබ දවසක්.